Cooking with Wife අපේ YouTube channel එකට ගොඩාක් ආදරයෙන් නොව පිළිගන්නවා. ඉතින් අදත් අපි ගොඩාක් රසවත් වීඩියෝ එකක් තමයි අරගෙන ඇවිල්ලා තියෙන්නේ. අද මම ඔයාලට කියලා දෙන්නේ අඹ චට්නි එකක් හරිම රසට හදාගන්නේ කොහොමද කියලා. මේ අඹ චට්නි එක හදන්න හරිම ලේසි. ඒ වගේම හරිම රසයි. ඉතින් ස්වයං රැකියාවක් කරනවා නම් ඔයාටත් පුළුවන් හොඳින් ජීවාණුවරණය කරගත්තු බෝතල් වලට අසුරලා ව්‍යාපාරයක් විදිහට මේ අඹ චට්නි එක පටන් ගන්න. ඉතින් අපි බලමු මේක හදාගන්නේ කොහොමද කියලා. හොඳට පැහුණු අඹ ගෙඩි කීපයක් මම අරගෙන තියෙනවා. මුලින්ම අඹ ගෙඩි වල පිට පොත්ත මෙන්න මේ විදිහට ඉවත් කර ගන්නවා. දැන් අපි අඹ ටික කපා ගන්න තමයි ලෑස්ති වෙන්නේ. මේ අඹ කපා ගද්දී ඔයාලට කැමති ප්‍රමාණයකට කපා ගන්න පුළුවන්. ඔයාලා මේ අඹ චට්නි එක කෑලි හැපෙන්නේ නැති විදිහට හදාගන්න කැමති නම් ගොඩාක් පොඩියට කපා ගන්න. මම මෙතනදී සාමාන්‍ය කැබලි වලට තමයි මේ අඹ එක කපා ගන්නේ. මෙතනදී ඔයාලට ඕනෑම අඹ වර්ගයක් පාවිච්චි කරන්න පුළුවන්. හොඳින් පැසුණු අඹ ගත්තොත් අපිට මේක ගොඩාක් රහට හදාගන්න පුළුවන්. මේ ඔයාලට පේන්නේ මම මේ විදිහට කපාගත්තු මගේ අඹ ගෙඩි ටික. දැන් අපි මේ චට්නි එක හදන්න තමයි ලෑස්ති වෙන්නේ. අපි මෙතනදී සීනි එකතු කර ගන්නවා. මම මේ අඹ ගෙඩි ප්‍රමාණයට සීනි කෝප්පයක් වගේ ප්‍රමාණයක් තමයි එකතු කරගත්තේ. මෙතනදිම ඔයාලා ලුණු පොඩි ප්‍රමාණයකුත් එකතු කරගන්න අමතක කරන්න එපා. මෙන්න මේ විදිහට අපි මේක හොඳින් මිශ්‍ර කරගන්නවා. මේ අඹ චට්නි එකට සීනි අවශ්‍ය ප්‍රමාණය අපිට හරියටම කියන්න බෑ. මොකද ඔයා ගොඩාක් කැඹුරු අඹ චට්නියක් ගන්නවා නම් ටිකක් සීනි වැඩි ප්‍රමාණයක් දාන්න ඕන. චට්නි එක ටිකක් සැරට වගේ කන්න කැමති නම් සීනි ප්‍රමාණය අඩු කරන්න පුළුවන්. ඉතින් ඒක වගේ කැමැත්ත අපි මෙන්න මේ විදිහට සීනි මිශ්‍ර කරගත්තු අපේ අඹ කැබලි ටික පැයක් වගේ කාලයක් හොඳින් වහලා තියාගන්නවා. එතකොට මේ සීනි සහ ලුණු මේ අඹ කෑලි වලට හොඳට උරා ගන්නවා. දැන් ඔයාලට මේ පේන්නේ පැයකට පස්සේ අපේ අඹ කෑලි ටික. ඒ වගේම මේ මිශ්‍රණය ඔයාලා හදද්දී මැටි වරඳක හදන්නත් අමතක කරන්න එපා. මොකද මේක ගොඩාක් ඇඹුල්නේ. ඒ වගේම අපි නම් මෙතන ලේසියට ගෑස් ටික පාවිච්චි කරනවා. ඉතින් ඔයාට හැකියාවක් තියෙනවා නම් මේක දරලිපේ හදන්න ගොඩාක් රහට එතකොට හදාගන්න පුළුවන්. ටිකක් අඩු ගින්දරේ මේක හදාගන්න. මොකද ගොඩාක් වැඩි ගින්දරේ හදාගත්තොත් සීනි ටික ඉක්මනින්ම කර වෙලා අපේ අඹ චට්නි එක අල්ලන්න පුළුවන්. ඉඟුරු සුදුලුණු කරාමු නැටි එනසාල් කුරුඳු පොතු කියන ඒ හැම දෙයක්ම බ්ලෙන්ඩර් ජාර් එකට එකතු කරගෙන අපි සිහින්ව අඹරා ගන්නවා. දැන් අපේ අඹ චට්නි එක ටික වෙලාවක් අපේ ලිප තියලා තියෙන්නේ. මෙන්න මේ වගේ හොඳින් රත් වේගෙන යන අවස්ථාව වෙනකොට අපි හදාගත්තු අර මිශ්‍රණය මේ අඹ චට්නි එකට එකතු කර ගන්නවා. අඹ චට්නි එකට එකතු කරගෙන මෙන්න මේ විදිහට අපි හොඳින් මිශ්‍ර කර ගන්නවා. මේ වෙලාවේදී අපේ අඹ චට්නි එකකින් හොඳ සුවඳක් අපිට එනවා. දැන් මෙතනදී මිරිස්, ගම්මිරිස් දෙකම එකතු කරගන්නවා. මෙතනදී ඔයාලට අපිට නිශ්චිත ප්‍රමාණයක් කියන්න බෑ. ඔයාලා ගොඩාක් සැරට කන්න අකමැති නම් මිරිස් ටිකක් අඩුවෙන්, ගම්මිරිස් ටිකක් අඩුවෙන් පාවිච්චි කරන්න පුළුවන්. අපි මේක නිතරම හැඳිගා ගනිමින් තමයි හදාගන්න ඕන. මොකද සීනි උණු වෙද්දී මේක ගොඩාක් අල්ලන්න බලනවා. ඒ වගේම ටිකක් අඩු ගින්දරෙත් හදාගන්න පරිස්සම් වෙන්න. ටික වෙලාවක් යද්දී අපේ අඹ චට්නි එකේ පාට වෙනස් වෙනවා. මෙන්න මේ වගේ ලස්සන පාටකට අපේ අඹ චට්නි එනවා. ඉතින් ඔයාලට පේන්නේ අපි මේ විදිහට හදාගත්තු අපේ අඹ චට්නි එක. මේ අඹ චට්නි එක හරිම රසයි. ඒ වගේම හරිම සුවඳයි. විශේෂ අවස්ථාවකට කැම මොන හරි ඔයාලට දෙන්න තියෙනවා නම් ඔයාලා මේක අමතක කරන්නේ නැතුව කලින් දවසේ හදලා තියාගන්න. කලින් දවසේ හදලා තියාගත්තාම මේක ගොඩාක් රසවත්. ඉතින් ඔයාටත් පුළුවන් ස්වයං රැකියාවක් වගේ කරන් හිතාගෙන ඉන්නවා නම් අඹ චට්නි එකක් හදලා ඔයාගේ ව්‍යාපාරය පටන් ගන්න. ඉතින් අපේ මේ වීඩියෝ එක බලපු ඔයාට ගොඩාක් ස්තුතියි. අඹ චට්නි එක වගේම ඇඹරෙල්ල චට්නි එකකුත් මගේ channel එකේ තියෙනවා. ඔයාට පුළුවන් එකත් බලන්න. ඇඹරෙල්ල චට්නි එකට වඩා ටිකක් වෙනස් විදිහට තමයි මම මේ අඹ චට්නි එක හැදුවේ. ඉතින් මම මෙන්න මේ විදිහට බෝතලයකට අසුරගෙන තියෙනවා. පැණි රස මිශ්‍ර ඇඹුල් රසකුත් එක්ක පුංචි සැරක් එද්දි තමයි අපේ චට්නි එක ගොඩාක් හොඳ චට්නි එකක් කියලා අපිට කියන්න පුළුවන්. ඉතින් අපේ වීඩියෝ එක බලපුවාට ගොඩාක් ස්තුතියි. තවත් මේ වගේ ගොඩාක් වැදගත් ලස්සන වීඩියෝ එකක් ඉක්මනින්ම අරගෙන එන්නම්.